මේ කර්ම කියන එකේ තේරුම මොකද්ද කියලා උඹට තේරිච්ච? ඒක තියෙන්නේ අර ආයුධය අර ආපස්සට කැරකිලා එන්නේ. ඒක කර්ම. මොකද කතන්දරේ සිනි කැව අන්දරේ කවුරු කොහම කිව්වත් මට ඕන දෙන්න මං කරේ. අල්ලන්නේ ජල්දරේ වටලන්නේ බංකරේ වෙනුම වැඩක් නෑ සිංහය රජ වනාන්තරේ නැලවෙන්න. කට්ටිය දැන් පැද්දෙන්න. ඒ තාලෙට ගැරගෙන්න. වදන් දුන්නේ බැලවෙන්න. ෂා ෂා ආ නැලවෙන්න. කට්ටිය දැන් පැද්දෙන්න. තාලෙට කැරකෙන්න. වදන් දුන්නේ බැලවෙන්න. You down? Doing squats. Brianna just hit me on a realized I forgot to call you back. Get that autograph for your daughter. දැන් ඉතින් ඒක ඉතින් කර්ම මේ ගහලා තියෙන්නේ. කර්ම මේ තමයි මේ ගහලා තියෙන්නේ. අර විසික් කරොත් අපිට ආපස්සට එනවා. ඒ අර ආයුධෙත් එක්කම තමයි ඔය ගහලා තියෙන්නේ..